එහෙම ඉතින් හැමදාම දාන එකම දාන්නත් බෑනේ ඉතින්. වෙනසක් කරලා ගන්නත් බෑ. ඉතින් මේ බටකන වල බටකන බල්බල් කීයක් දෙන්නේ? බල්බ් කීයද? දිග කීයද? ඒව විස්තර කොහොමද කියන්නේ? ඉතින් හැමදාම කියන්නේ නේ. බල්බ් 90 බල්බ් 25 අඩි 13 650. ඒක වෙන බල්බ් එක කීයද දෙන්නේ? 650ක් හරි වෙන්නේ. දැන් මං කිව්වා 650යි කියලා මතක නැද්ද? මේක අවුලක් නෑ අපි දිග ගාව. කොහොමද මේක? දිග අඩි 13 බල්බ් 25. අඩි 13 බල්බ්. හැබැයි හොඳයි අවුරුදු ගානක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් බය වෙන්න එපා කාටවත්. වෙන කොහෙවත් ඉතින් මේවා ගන්න නෑ. ඉතින් ගත්තොත් ගන්න වෙන්නේ ආලෝක රටා තමයි. ඔව් ඉතින්. ඔයාලා හැමෝටම වෙසක් එකට සරසන්න අවශ්‍ය වෙන බල්බ් වලක් තමයි අද මං ගෙනාවේ. ඉතින් මේකේ එන්නේ දිග අඩි 60 බල්බ් 90ක් එන්නේ. ඉතින් මේ බල්බ් වල එන්නේ දිග අඩි 60 බල්බ් 90 1700ක් තමයි මේ බල්බ් වලක් වෙන්නේ. ඉතින් මේ බල්බ් වල පාට ගොඩක් තියෙනවා. ඒ කියන්නේ නිල් කහ රතු සුදු තමිලු කොළ රෝස වෝම් වයිට්. ඉතින් මේ තියෙන සුදු එක, ඊට පස්සේ මේ රෝස. ඉතින් මේ බල්බ් වල විශේෂත්වය තමයි මේක ඔයාලට සෑහෙන කාලයක් පාවිච්චි කර හැකි. ඒ වගේම තමයි මේක මේ අපි ගම් දාලා හොඳට හදලා තියෙන්නේ. එතකොට මේක ඔයාලට බය නැතුව අවුරුදු 4ක් විතර පාවිච්චි කරගත්ත හැකි. මේ ඔයාලට පේන ඇති හොඳ එළියක් තියෙනවා. මේ නෝමල් බල්බ් වල වගේ නෙමෙයි. මේ තියෙන නිල් පාට. එතකොට මේ තියෙන්නේ කහ එක. එතකොට මේක තැඹිලි. එතකොට මේ තියෙන්නේ කොළ පාට. ඒ වගේ ඔයාලට මේ වගේ පාට පාට හැම එකම අපෙන් ගන්න පුළුවන්. ඉතින් ඔයාලා මේ දැක්ක හැම පාටකින්ම අපි ගාව බල්බ් බැල් තියෙනවා ගන්න. අපි ආලෝක රටා. අපේ ෆෝන් නම්බරේ 071 888 335 072 888 335 මේ ෆෝන් නම්බර් දෙකට කතා කරලා ඔයාලගේ අවශ්‍ය බල්බ් බැල් ටික අපෙන් මිලදී ගන්න.